ආයුබෝවන් හැමෝටම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ නිවසේදී අපිට සොයා ගන්න පුළුවන් අමුද්‍රව්‍ය කීපයක් සහ ගල් කුඩු වැලි චිප් ගල් ආධාරයෙන් විවිධ අනුපාත වලට යොදාගෙන ශක්තිමත් විදියට නිවසේදීම බ්ලොග් ගල් කීපයක් හදාගන්නේ කොහොමද කියලා. අද අපේ රටේ තියෙන බ්ලොග් ගල් ප්‍රශ්නයත් එක්ක මේක හොඳ විසඳුමක් කියලා මම හිතනවා. ඉස්සෙල්ලාම අපිට පුළුවන් පස් ටිකක් මෙන්න විදිහට හල්ලා තියාගෙන ඊට පස්සේ මේ වගේ අච්චුවක් හදලා අච්චුවේ කළු තෙල් ගාලා මෙන්න මේ වගේ මණු ගල් එහෙම නැත්නම් කබොක් ගල් චිප් ගල් පස් ගල් කුඩු වැලි මෙන්න මේ අමුද්‍රව්‍ය ටික අපි හොයා ගන්නවා. ඇත්තටම ඉතින් මේක වීඩියෝ එකක් කරන්න ඕන නිසා තමයි මම මේ ඔක්කොම හදාගන්න. ඕගොල්ලන්ට මේවෙන් කැමති දෙයක් අරගෙන කැමති විදිහකට මේ ගල් හදාගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී වැලි ගල් කුඩු සිමෙන්ති පහ එක අනුපාතයට දාලා මෙන්න මේ විදිහට වතුර දාලා අපිට අතේ ගුලි කරන්න පුළුවන් තරමට වතුර දාලා හදාගන්න. නැත්නම් අපිට මේක අච්චුව මේ බ්ලොග් ගල හිර කරලා ගලව ගන්න අමාරුයි. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට හොඳට අඟලක ලේයර් එකක් දාලා හොඳට මේ වගේ තලා ගන්න ඕනේ. ගොඩාක් එකපාර දාන්න නැහැ. මොකද අතින් තලනකොට මැෂින් වලින් වගේ නෙමෙයි ගොඩක් හොඳට තැලෙන්නේ නැහැ. උනාට අඟලක් වගේ ප්‍රමාණයක් දාලා ඒක තරලා ආයි අඟලක වගේ දාලා ඒ විදිහට තලා ගත්තොත් මැෂින් එකකින් තලනටත් වඩා වැඩි ශක්තිමත් භාවයකින් හොඳට මේ ගල අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ අච්චුව හදන වීඩියෝ එකක් මම කරලා තියෙනවා කලින්. මම මේ වීඩියෝ එකට යටින් ඒ ලින්ක් එක දාන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ශක්තිමත් ඊටමත් ෆිනිෂින් එකට ගල් ගහ ගන්න පුළුවන් අච්චුවක් හදාගන්න මේ වීඩියෝ එක බලලා. ඉතින් මේ වල දැක්කේ පළවෙනි විදිහේ ගල ගහපු ඉතින් ඊළඟට අපි ගල් කුඩු වැලි චිප් ගල් සිමෙන්ති කියන තුනම දානවා 4ට 2ට 1 කියන අනුපාතයට. ඒ කියන්නේ ප්‍රධාන මාධ්‍ය වෙන සිමෙන්ති 1යි ඊට පස්සේ ගල් කුඩු 4යි වැලි 4යි චිප් ගල් 2යි. එතකොට සිමෙන්ති වැටෙන්නේ 10ට අනුපාතයට. ඒ විදිහටත් අපි දාලා අර කලින් විදිහටම අඟලක් ඝනකමට දාලා ඊට පස්සේ හොඳට තලාගෙන ඊට පස්සේ ආය අඟලක් ඝනකමට දාලා ආය තලාගෙන ඒ විදිහට අපි මේක හොඳට තලාගන්න ඕනේ. මෙතෙන්දී විශේෂම කරුණක් මේ ගල් අච්චුවට නම් මේක හදලා තියෙන විදිහට මේ උඩින් දාලා තියෙන කට්ට කැල්ල අනිවාර්යෙන් දාන්න ඕනේ. එතකොට මේක ඈත් වෙන එක නතර වෙනවා. එතකොට සෑම ගලක්ම එකම ආකාරයකට තියෙනවා. ඔයාලා දන්නවා දැන් මැෂින් වලින් බ්ලොග් ගල් ගහද්දිත් ඒවා ඇද වෙච්ච ඒවා තියෙනවා. අපිට බඳින්න ගියාම තමයි තේරෙන්නේ. ඉතින් මේ බ්ලොග් ගල් අච්චුවෙන් ගල් ගහනට එහෙම ඇදවීමක් වෙන්නේ නැහැ. මේ කට්ටේ තියලා ගැහුවොත් අනිවාර්යෙන්ම හොඳට සෑම ගලක්ම එකම ගානකට තියෙනවා. ඊළඟට ඔයාලා දකින්නේ පස් වලින් ගහන බ්ලොග් ගලක්. මෙතනදී පස් 15කට සිමෙන්ති එකක් දැම්මහම ඇතේ. එහෙම දාලා අපි මේක අනා ගන්න ඕනේ. වතුර දානට හරි පරිස්සමෙන් දාන්න. මොකද වතුර පොඩ්ඩක් වැඩි වුණොත් මේක මඩ වෙන්න බලනවා. ඉතින් එහෙම නැති ගානට අපි හොඳට මේක දාලා හොඳට අනා ගන්න ඕනේ. අපි වතුර දාන්න කලින් කිහිප වතාවක් කලවම් කරලා සිමෙන්ති ටික පස් වලට හොඳට කලවම් කරගන්න. මොකද වැලි ගල් කුඩු වලට වගේ ලේසියෙන් පස් වලට කලවම් කර වෙන්නේ නැහැ. ඉතින් මෙතනදිත් අර කලින් වගේම අච්චුවේ කළු තෙල් ගාලා අරගෙන මෙන්න මේ විදිහට අඟලක ලේයර් එකක් දාලා හොඳට මේ විදිහට තලා ගන්න ඕනේ. තලා ගත්තාම අපිට හොඳ මැෂින් එකකින් ප්‍රෙස් කරා වගේ හොඳට මේ පස් ටික මේ ගල් අච්චුවට තද කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ වගේ පස් කලක් ගහ ගන්නවා නම් ඔයගොල්ලන්ට සාමාන්‍ය පොඩි ගඩොල් අරගෙන බිත්තියක් බඳිනට වැඩිය සෑහෙන සාර්ථකයි. ඒ ගඩොලෙන් වෙන ගෙදර ඇතුලේ තියෙන උෂ්ණත්වය පාලනය කරන එක සිද්ධ වෙනවා. ඒ වගේම ඊටමත් අඩු මිලකට බිත්ති වර්ග අඩියක් ඔයගොල්ලන්ට ෆිනිෂ් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ නිවසේදීම මේ පස් ටික හොයාගන්න පුළුවන් නම්. ඊළඟට ඔයාලා මේ දකින්නේ කබොක් ගල්. එහෙම නැත්නම් සමහර ප්‍රදේශවල මේකට කියනවා පණු ගල් කියලා. ඒවා අරගෙන ඒවත් දාලා මේ බ්ලොග් ගල් ගහගෙන මෙතෙන්දී 8 අනුපාතයකට තමයි සිමෙන්ති දාගන්නේ. ඒ කියන්නේ ගල් කුඩු සහ වැලි 4 දාලා ඔයගොල්ලන්ට පුළුවන් සිමෙන්ති එකක් දාලා මේ මිශ්‍රණය හදාන්න. මේක ගල් කුඩු 8ක් දාලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ. වැලි 8ක් දාලා ගත්තත් ප්‍රශ්නයක් නැහැ. Tamanට ලේසියෙන් පහසුවෙන් සපයා ගන්න පුළුවන් අමුද්‍රව්‍ය තියෙන හැටියට බලලා ඒක 8 අනුපාතයට දාගන්න. මෙතෙන්දී 8 අනුපාතය දාන්නේ අපිට මේ ගල තමයි මේ ගහපු ගල් වලින් ශක්තිමත්ම ගල වෙන්නේ. මොකද සිමෙන්ති 8 වැටෙන්නේ. අපිට ඒ 8 දාන එකේ හේතුව තමයි අපි මේකට පණු ගල් එහෙම නැත්නම් කබොක් ගල් දාන. එතකොට අපිට ඒ වාසිය ගන්න පුළුවන්. ඒක නිසා 8 දැම්මහම අර සිමෙන්ති කොට්ටකින් ගහන ගල් ප්‍රමාණය අනිත් ගල් වලට සාපේක්ෂව අඩු වීමක් වෙන්නේ. ඇත්තටම මේකේ තව ටිකක් වැඩි වීමක් වෙන්නේ. ඒ වගේම ගලත් හොඳට ශක්තිමත් වෙනවා. මෙතෙන්දී ඉතාමත් සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි මේ ගල් දාලා ඒ අතරට බදාම දාලා කොටා ගන්නකොට හිඩ සිටින්න නැති වෙන්න තමන් මේ ගල කොටන්න එහෙම නැත්නම් තද කරන්න විවිධ ප්‍රමාණවල
ලී කෑලි තියාගෙන ඒවෙන් ඒ අදාළ තැන් වලට කොටලා හොඳට මේක තද කරගන්න ඕනේ. එතකොට ඊටමක් ශක්තිමත් ගලක් අපිට හදාගන්න පුළුවන්. මේ පණුගල් වල එහෙම නැත්නම් කබොක් ගල් වල වාකුහර තියෙනවා. ඉතින් මේවත් අපේ අර උෂ්ණත්වය අඩු කිරීමට ගේ ඇතුලේ බෙහෙවින්ම උපකාරී වෙනවා. ඒ හින්දා මේ ගලත් ඊටමත් හොඳ ගලක්. ඉස්සර ගම්වල මේ විදිහට තමයි බ්ලොක් ගල් හැදුවේ. තේ ගල් අදටත් ඒ විදිහටම ශක්තිමත් විදිහට හොඳට තියෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මම දැන් ගල් කීපයක් පෙන්වනවා. ඉස්සරටත් මේ වගේ ගල් හදන විදි කීපයක් මම ඕගොල්ලන්ට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඕගොල්ලන්ට වෙලාවක් තියෙනවා නම් උනන්දුවක් තියෙනවා නම් ආසාවක් තියෙනවා නම් මේ විදිහට නිවසේදී ඕගොල්ලන්ට බ්ලොග් ගල් හදාගන්න පුළුවන්. ඕන දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. හැමෝටම බලන්න share කරන්න. එහෙනම් මේ වගේම හොඳ වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තුවෙන් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.